අදත් ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා MS Excel YouTube channel එකට. අද මම කියලා දෙන්න යන්නේ shortcuts කීපයක් සහ පොඩි tricks කීපයක්. ඒවාට වැදගත් වෙයි. يعني Excel වල smart විදිහට වැඩ කරන්න සමහර Excel හැමෝටම පුළුවන්. but ගොඩක් කට්ටිය use කරන mouse එකක් use කරලා එහෙම තමයි laptop එකක් තියෙන කෙනෙක් වුණත් mouse එකක් use කරලා ගොඩක් වෙලාවට වැඩ කරන්න බලන්නේ. but ඒනවා තැනක් ගිහිල්ලා ස්මාර්ට් විදිහට වැඩ කරන්න පුළුවන් වාට ඔයා කීබෝඩ් එකෙන් විතරක් කීබෝඩ් එක සහ mouse pad එක විතරක් use කරලා වැඩ කරනවා නම් ඒකට අනිවාර්යෙන් අපිට shortcut ඕන tricks ටික ඕන Excel වල. එහෙනම් අපි බලමු මම කීපයක් අද කියලා දෙන්න යන්නේ ඔයගොල්ලන්ට. පළවෙනි එක තමයි කොහොමද column එකක් add කරන්නේ. කියන්නේ අපි right click කරලා insert ගිහිල්ලා column එකක් insert කරනට වැඩිය අපිට මොකක් හරි keyboard shortcut එකක් කියලා බලන්න තමයි අපි යන්නේ. හරි shortcut එක තමයි alt එක press කරන්න, I press කරන්න, C press කරන්න. දැක්කද? එතන මේ in quantity කියන column එකට වම් අත පැත්තට column එකක් add වුණා. මම මෙතන මේ shortcut එක දාලා තියෙනවා alt I C. ඒ කියන්නේ alt එක කොහොමද press කරන්න ඕන මුලින්ම ඊට පස්සේ ඔයාලට මතක තියාගන්න පුළුවන් insert column. කියන්නේ අපි කරන්න යන දේ command එක තමයි මෙතන මේ short keys වලින් අපි use කරේ. අපි alt press කරා I C alt insert column. හරි දැන් අපි බලමු row එකක් add කරගන්න කොහොමද කියලා. short keys පාවිච්චි කරලා shortcut keys පාවිච්චි කරලා මෙතන මම මේ D3 කියන cell එක select කරලා දෙනවා. මේක උඩින් මට row එකක් add කරගන්න ඕන. එහෙනම් අපි ඉස්සෙල්ලා වගේම තමයි alt press කරනවා, insert වෙනකොට අපි I press කරනවා, row වෙනකොට R press කරනවා. දැක්කද? D3 column එකට උඩින් column එක උඩින් row එකක් add වුණා. ඒක තමයි එහෙනම් row සහ column add කරන shortcut keys. ඊට පස්සේ දැන් මේ add කරගන්නපු row එක සහ column එකක් අපිට උනම් delete කරගන්න ඕන කියලා හිතන්නකෝ. එහෙනම් ඒකටත් තියෙන ඒ වගේම shortcut key එක. අපි මේ select වෙච්ච column එක අපිට delete කරගන්න ඕන කියලා. එහෙනම් alt E D C enter. එතනත් ඕගොල්ලන්ට මතක තියාගන්න ලේසි. මම මෙතන explain කරලා තියෙන එක. alt E D C ඊට පස්සේ enter. කියන alt එක අපි කොහොමද press කරන්න ඕන ඒ key එක ඊට පස්සේ entire column එක අපි entire column එක delete කරන්න ඕන ඒක නිසා entire D කියන delete column entire column එක delete කරන්න. ඒක අපි කියන්නේ entire delete column. හරි ඊට පස්සේ බලමු row එක දැන් මේ select කරපු cell එක තියෙන row එක අපි delete කරගන්න කොහොමද කියලා. ඒකෙත් alt E entire කියනට E ඊට පස්සේ delete කරන්න කියලා command එක දෙන්නේ D ඊට පස්සේ row එක නිසා R ඊට පස්සේ enter. මම දැක්කද shortcut එක මම මෙතන දාලා තියෙන ඕගොල්ලන් SS එකක් දාලා තියාගන්න මේක අවශ්‍ය වේවි. يعني smart විදිහට වැඩ කරන්න කැමති keyboard එකකින් විතරක් වැඩ කරන්න කැමති කට්ටියට මේ tricks අතර තමයි shortcuts අතර තමයි මුලින්ම මම කරන්නේ. ඊට පස්සේ තව පොඩි interesting දෙයක් තියෙනවා අපිට. අපි කොහොමද Excel වල emoji add කරන්න කියන එක. ඒකත් අපිට ගොඩක් වෙලාවට වැදගත් වෙයි. සමහර අපි Excel එක work කරනකොට අපට emoji එකක් සමහර ලාවට use කරන emoji කියන්නේ ගොඩාක් emojis තියෙනවනේ. අපට tick mark එක, cross mark එක ඒවා අපිට use කරන්න ඕනේ සමහර ලාවට. අපි බලමු කොහොමද ඒක කරන්න කියන එක. ඒක කරන shortcut key එක තමයි මේ තියෙන්නේ. මෙතන ඕගොල්ලන්ට පුළුවන් Windows plus dot එක. dot එක means full stop එක. නැත්තම් නැවතීමේ තිත press කරන්න ඕන window key එකත් එක්ක අපට අවශ්‍ය තැන දීලා. දැන් අපි මෙතනට ගිහලා emoji add කරගන්න ඕන. අපි එහෙනම් මෙතනට cursor එක තියලා cell එක select කරලා Windows logo එකත් එක්ක dot එක click කරනකොටම අපට දෙනවා emoji list එක. අපිට පුළුවන් ඕන emoji එක කියන්නේ phone එකේ වගේම ඕන emoji එකක් අපිට add කරගන්න පුළුවන්. අපි දැන් මෙතන add කරමු මොකක් හරි face එකක් හරි ඔයගොල්ලෝ කැමති දෙයක් add කරගන්න පුළුවන් මෙතනට. මෙතන ගිහිල්ලා heart tag add කරොත් ඒක ගන්න මෙතනට heart එක. ඒ වගේ අපිට පුළුවන් මෙතනට අපිට ඕන නම් මොකක් හරි ස්මයිලි ෆේස් එකක් හරි මොකක් හරි දාන්න මේක Windows dot අපිට පුළුවන් ස්මයිලි ෆේස් එකක් දාන්න. තව ට්‍රික් එකක් තියෙනවා. මෙතන ඔය හිතන්න මේ කියන column එක අපිට move කරගන්න ඕන මේ in quantity එකට කලින්. ඒ කියන්නේ grn කියන C කියන column එකටයි D කියන column එකට මැදට ගේනවා මට මේ cost කියන column එක. ඒක අපි කොහොමද කරන්නේ? මෙතන මේ column එක E column එක select කරලා අපි cursor එක අරගෙන මෙන්න මේ cross mark එක කියනකම් මේ අර arrows හතරක් වගේ එන cross mark එක තියෙන. අන්න ඒක මෙතනට ආවට පස්සේ අපි ඒ වුණාට පස්සේ අපි shift එක press කරගෙන
ඩබල් ක්ලික් කරලා මේ කොලම් එක මෙහෙම හැදගෙන එනවා මෙතනට. මෙතන අපිට පේනවා මේ කොළ පාට එකක් වගේ දෙනවා. මෙතන යලා අපි අතහරිනවා. අතහැරට පස්සේ ඒක ඔටෝමැටිකලිම එතනට මූව් වෙනවා. ඒක තමයි කොලම් එකක් මූව් කරන්න තියෙන කෙටිම ක්‍රමය. හරි. මම හිතනවා ඔයගොල්ලන් දෙයක් අදත් ඉගෙන ගත්ත කියලා. දිගටම ආරාධනා කරනවා MS Excel YouTube channel එකත් එක්ක ඉන්න කියලා. ඔයගොල්ලන් හැමෝටම සුබ දවසක්.